මේ පුදුන්ත පිදුරටයි. බුදුරැස් විහිදෙන රටයි, මහසෑයයි බෝසෙවනයි, බුදු සමිඳුගේ කුටිගෙයයි, ගමින් ගමත පන්සලයි, බුදු රදුන්ගේ හැල් බුදුරදුන්ගේ ධර්මයයි. හසිරියයි තිසරණ සරණේ ගුණයි, සංගරුවනේ ආසිරි මැද බිබිදුනුමේ එළදිවයි, බිබිදුනුමේ එළදිවයි. ආපිට විද්‍යාව වගේම කළමනාකරණය දේශපාලනය ඒවා පිළිබඳ තියෙන දැනුම, ඒ වගේ දැනුමක් ඇති කෙනෙක් ඒම තමත් තාමත් වැඩගත් පාරණ. එහෙම කෙනෙක් පාර්ලිමේන්තුවට යනවා කියන කියන්නේ පාර්ලිමේන්තුව ආලෝකමත් කිරීමට හේතු වෙනවා. නිහතමානීකම තියෙනවා, ඒක ඉදිරියේදී තවදුරටත් තහවුරු කරගන්න ඕන. දැන උගත්කම තියෙනවා, ඒකෙන් රටට ලොකු සේවාවක් කරන්න අදිෂ්ඨාන කරගන්න ඕන. ඒ සඳහා රත්නත්‍රයේ පිළිම දෙවිරැක් වන ජන සේවා කියන බුදු දම් රැක ගත් රටයි, හිමි දම් පතුරන රටයි, බුදු සිවුරින් බැබලෙන මේ බුදු රදුන්ගේ දේශයයි. එදා වගේම මේ ඉන්න ජනතාව ඉතාමත්ම ප්‍රබුද්ධ, ඒ වගේම තැනක දැකිය නොහැකි ව්‍යාපාරිකයෝ, දේශපාලන අධිකාරිය පින්වතුන්, මහ උගතුන් එකට ඒක රාශි වෙලා ශ්‍රීමත් මගේ මහා සංඝරත්නය එකම කඳවුරක් අපිට තියෙන එකම පක්ෂයයි. ඒ අපේ පූජ්‍ය පක්ෂය. අපි පොඩ්ඩක් බෙදිලා වගේ හිටියට අවශ්‍ය වෙලාවට අපි එකම ධර්මිටියක් අපි ඔවෙන් කරන්න බෑ. හැබැයි මොන මතවාද තිබුණත් මට පේනවා ඔබතුමා ළඟ සියලු දෙනා වහන්සේකට එකතු වෙලා ආශිර්වාද කරනවා. මෙයම ඇති ඔබගේ ඉදිරි ගමන. ගමින් ගමත පන්සලයි බුදු රදුන්ගේ හල්මයයි, බුදු රදුන්ගේ හල්මයයි, මේ පුදුන්ත පිදුරටයි.